වගේ ප්‍රශ්නයක් අහනවා. හරිද? ඒකට හරි උත්තරේ දෙන්න ඕනේ. හරිද? ප්‍රශ්නේ තමයි හොඳට අහගෙන ඉන්න. එහෙම වුණොත් තමයි මේ උත්තර දෙන්න පුළුවන් වෙන්නේ. ප්‍රශ්නේ වීදුරු බෝතල් බිම වැටුනහම මොකද වෙන්නේ? බිඳෙනවා. නෑ. හොඳට හිතලා බලන්න, වීදුරු බෝතල් බිම වැටුනහම මොකද වෙන්නේ? වීදුරු වීදුරු බෝතල් බිම වැටුනහම මොකද වෙන්නේ? වෙරි වෙනවා. නෑ. හිතන්නකෝ, වීදුරු බෝතල් බිම වැටුනහම මොකද වෙන්නේ? පුපුරනවා. නෑ. ඉතින් වීදුරු බෝතල් බිම වැටුනහම මොකද වෙන්නේ? ගිනි ගන්නවා. නෑ. ගිනි ගන්න බෑ. වීදුරු බෝතල් බිම වැටුනහම මොකද වෙන්නේ? මං දන්නේ නෑ. හොඳට හිතන්න. හොඳට. හරි ලේසි. හරිම ලේසි. ඒක චුට්ටක් හිතන්න ඕනේ. වීදුරු බෝතල් බිම වැටුනහම මොකද වෙන්නේ? ඈ? දාන බලු. නෑ. දාලා බලවලු. බෑ. දාලා බැලුවට තේරෙන්නේ නෑ. වීදුරු බෝතල්. රෝල් වෙනවා. ඈ? රෝල් වෙනවා. නෑ. වී. වීදුරු බෝතල් බිම වැටුනහම මොකද වෙන්නේ? ඔයා හිතන එක හරි. ඔයා දැන් එහෙම කී කී හිතුවනේ. හිතන්නකෝ, එතකොට බිම වැටුනහම මොකද වෙන්නේ? වේලෙනවා. නෑ. වේලෙනව නෙමෙයි. එහෙනම්? ඒ වගේ තමයි, වේලෙනව නෙමෙයි. වීදුරු බෝතල් බිම වැටුනහම මොකද වෙන්නේ? දන්නේ නෑ. හිතෙන්නේ නෑ. හිතන්නකෝ, හිතෙන්නේ නෑ නෙමෙයි. හිතෙන්නේ නෑ අනේ, කියන්නකෝ. ඔව්, හරිද? වී දුරු බෝතල් බිම වැටුනහම පැලවෙනවා. වීදුරු බෝතල් බිම වැටුනහම පැලවෙනවා. බෝන්.